අවධානෙද ඉල්ලන්නේ අඩි හය යට වලලන්නේ ගෝතයෝ රැළ එක් වෙන්නේ එක එක දැන් මරගන්නේ. මං සිල්පද කඩන්න කැමති නෑ. කැඩුව සිල්පදේ කවුද එන්නේ මුලින්? ගැරන්ඩි මරන්න කැමති නෑ. මං ගැරන්ඩි මරන්නේ මට ඕනේ නෑ. කරනවා නම් බැරි කමකුත් නෑ. වැරදි කරන්නේ පව් ඕනේ නෑ. තව පස්සෙන් එන්න හින්දා කරපු දෑ ඒ වුණත් බෑ. මුන්ට ඕනේ කෑමක් මලු. අලුතෙන් දැම්ම දලු වෙන දඟලන දැම්ම තරු. පිරිමිද නෑල්ල දරු විනිවිද පෙන්නේ බෑ බවලු. පරදි දැක්කම නම් මියුල සිමුනේ ලෑජ්ජවලු. කයිරෝ තියන්න එපා අපේ දානේ දියන් ඔක්කොම පව්. උන්ගේ බව ගැහිලා කිල් චව් කළොත් ඉතින් බව ගැහිලා තවුල්. ඔව් අනුකම්පාව මගේ දුර්වල තැන උන් දන්නවා. ඒ වුණත් උන් නොදන්න දේ තමයි හොඳම නැත නිදන් ඉන්නකොට කුදන්න. දැක්කම පුදන්නෝ උඹලා හැරදීම අපි දන්නෝ. රැළට බුරන්නෝ අවුෙන්නේ පරිස්සමෙන් තනිවන්නෝ. ඔන්නෙම නං ගානෝ ඔන්නෙම නැත්තන් ගසන්නෝ. ඔන්නෙම වගේ නම් දවලු තිර බසන්නෝ. පැහැදිලිවම කිව්වා කලින් කියන්නම ඉල්ලන්න නම් ගේමක්. මං නොතැකීමද නොතැකීමටද දැකේම නෙම දේවල්. මං දැක්ක තැනින් තැන නම් වැටී තිබ්බනම් අසන්න විසින් කෙනේවා. මං දන්න සැනී නම් කළ හැංගී ඒ කාලේ ඩිස් ඒ කවුදුත් දේවා. මං දන්න එක පැටියෙක් ඉන්න ඌකෝ. You low but I'm cool trap මණ්ඩලේ උඹ ප්ලූටෝ. පීලා දීපු තන පූතෝ. මෙසල්ලම සූමෝ කළො චප්ප වෙලා යයි who knows. සැකකරු විතිකරු වුණොත් මං දෙන උත්තරේ තමයි who knows. පාරක දැක්කොත් ඉතින් පොප්සි වදන ගස්සලා කන පොප්සිකල් ස්මෝක් ඒ තරම් ටොක්සික් තමයි නොස්ටැල්ජියා තොප්පි ගල වීරත්වයක් නැති රජුන්ට මොකට ඔටුනු දාගන්නේ උතොප්පිය තුන් දොස් බිය වගේ නෑ ඇවිස්සුනොත් ඉතින් ගොස් දිය උන් මූණට කියන්නේ ගුරු ඒත් යටින් හතුරු ඒ කැරි චාඩර් ගති මුසි කඩ පණ මූසිලා අව බවන කොසඩ බාලලා තින් මස මදින සමානෙන් ඒ සමහර නම් තිබිලා හිතේ ඉතාම යටින් හිතපන් වචන දාන කලින් මං අතර දීමකින් ගාලා දාවි next බලමු ගෙස් කරන්න පුළුවන්ද කියලා කාට හරි පෙරළු මල් සුවඳ හමන බාලු කොයි වෙලාවකත් ළඟින් යාළු වගේ සහෝදරි සහකාරි නොදන්න කාල කණි සෙල්ලමේ සීමාව පණි කොටි වලි ගිහින් අල්ල ගනි කවුද ඒ කාල කනි කෙල්ලෝ ටික නම් මනාව දනි කා තුළ තද සත්වයෙක් නමුත් මෙල්ල කළ සතාව අපි නම් දන්න කතාව මේ කයිස උඹ සිම්පිය අතමාට හරි මට නම් කොහෙද කයිස තව ප්‍රශ්න තියේද කාට හරි කෝපිස් අවුරුදු කෝමිස් අතේ නෝ මුදු කිචියේ උඹේ කතාවට සිරිසංග බොදි කරන තරමන් කිපියේ කොට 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 ගිහින් හොටන පටලම් පිටියේ මගේ ගහකට කොටන අවතින් බොටම කොටන හිටියේ මං දත් ටිකක් කිටි කිටියේ අත පය තම හිරියේ දැනට කෙටියෙන් ඉතිරි දේවල් මූණට මූණ ඉදිරියේදී. ඉතින් ඉල්ලලා ගොඩක් උන් කපපු වලෙම වැටුණා. Yeah මම ඉන්නේ සැපේ ගොඩක් උන් ඉරිසියාවෙම දැවුණා. බලන් ඉන්න බැරි ගොඩක් උන් මං නිග ගිලලා මැරුවා. ගැලපෙන්නේ නැති තැන්වල නිකම කෙලින්ම කැපුණා. Yeah තන රති රග උඹ දන්නේ ළඟින සතා. උඹ බව්වා ගාලා ගෙට වෙලා කියන්නේ රස කතා. මට දාන්න එපා බ්ලේම්ස් මමත් මර් සිව සතා. ඕන මං ගස්සලා ගන්න කොකා හිස් මුදුනේ තියා. Yeah අවධානෙද ඉල්ලන්නේ අඩි හය යට වලලන්නේ ගෝතයෝ රැළ එක් වෙන්නේ එක එක දැන් මරගන්නේ. Yeah මං සිල්පද කඩන්න කැමති නෑ. කැඩුවා සිල්පද කවුද එන්නේ මුලින්? ගැරන්ඩි මරන්න කැමති නෑ. Yeah yeah ගැරන්ඩි මරන්න කැමති නෑ. Yeah.